ඔන්න මම ආයෙත් ආවා රසසරණ YouTube channel එකෙන් ඔයාලගේ බබාලට දෙන්න පුළුවන් රසම රස කෑමක් ගැන කියලා දෙන්න. ඒ තමයි පෝෂණ බත. පෝෂණ බත හරියට හදාගන්න විදිය ගොඩාක් වැදගත්. මොකද මාස 6න් කෑම පටන් ගන්න බබාට නිවැරදිව හරියාකාරව පෝෂණ බත හදාගන්න විදිය මේ වීඩියෝ එකෙන් නිවැරදිව ඉදිරිපත් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි බලමු මේ පෝෂණ බත හදාගන්න විදිය කොහොමද කියලා. පෝෂණ බත හදාගන්න ඕන කරන ද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. මම කියන්නම් මේ තියෙන සුවඳැල් හාල්. ඔයගලන්ට කැමති හාලක් ගන්න පුළුවන් සුවඳැල් හරි ඔයගලන් බබාට දෙන රතු කැකුළු හරි රතු බාස්මති හරි කැමති වර්ගයේ හාලක්. දඹර ටිකක්, අලු කෙසෙල් ටිකක්, කහ බතල. මම මේ කහ බතල ගත්තේ කහ බතල බබාට ගොඩාක් ගුණදායක එළවලුවක්. ගෝවා මල්. ගෝවා මල් ගන්නකොට ඔයගොල්ලෝ පොඩ්ඩක් පරිස්සමට ගන්න ඕනේ. මේ වැතරේ චුටි චුටි සත්තු ඉන්නවා. ඒ නිසා මම මේක අරගත්තේ හොඳට උණු වතුරයි ලුණු වතුරයි දාලා තම්බලා හොඳට සෝදලා තමයි මම මේ අරගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ ගෝවා මල් ගන්නදී ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ. මාළු කෑල්ලක්, තලපත් මාළු හරි තෝර මාළු හරි ඔයගොල්ලෝ කැමති බබාට දෙන බබාට ගුණයි කියලා තියෙන ඕනම මාළු වර්ගයක්. නිවිති. මේකෙදිත් මම නිවිති ගත්තේ ඔයාලට මුකුණු වෙන්න කංකුම් ඕනම් පලා වර්ගයක් ඔයාලට බබාට දෙන්න පුළුවන්. හරි අපි එනම් හදමු. හොඳට සෝදාගෙන තියෙන්නේ මම මේ හාල් ටික පෑන් එකක් ලිපේ තියෙනවා. ලිපේ තියලා මම මේ හාල් ටික පෑන් එකට දානවා. මේක හොඳට බෙරි කර ගන්න නිසා මම ටිකක් වතුර වැඩිපුර එකතු කරනවා. දැන් අපිට පේනවා මේක තැම්බීගෙන එනකොටම අපි මේකට දාගමු මාළු ටික. මොකද අපි කලින් එකතු කරගත්තේ නැත්තේ එළවලු ගොඩාක් තැම්බුනාම එළවලු වල ගුණය නැති වෙනවා. ඒ නිසා අපි බත් එක තැම්බීගෙන එනකොට තමයි එළවලු එකතු කරන්නේ. මල් ගෝවා ටික එකතු කරගත්තා. අලු කෙසෙල් ටික. දඹර ටික. මම කහ බතල ටික තව ටිකක් මේක තැම්බුණාට පස්සේ එකතු කරගන්නවා. මොකද කහ බතල කියන්නේ ගොඩාක් ඉක්මනට තැම්බෙන අල වර්ගයක්. ඒ නිසා මේක තව චුට්ටක් තැම්බෙන්න ඇරලා මම කහ බතල ටික එකතු කරගන්නවා. අපි දැන් කහ බතල ටික එකතු කරගමු. හරි දැන් මේක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් අපි ලිප ඔෆ් කරගමු. ලිප ඔෆ් කරගෙන නිවිති ටිකක් මම මේකට උඩින් එකතු කරගන්නවා. නිවිති ලිප නිවුනට පස්සේ එකතු කරගන්න. නැත්නම් නිවිති වල තියෙන ගුණය නැති වෙනවා. ඒකට මේක ටික වහලා තියලා මිනිත්තු කීපයක් දැන් මේක වහලා තිබ්බම අපිට පේන නිවිති ටික තැම්බිලා තියෙනවා. මේකට ඔයගලන්ට පුළුවන් බබාලට දෙන තෙල් වර්ගයක්, බටර් වර්ගයක්, ඔලිව් ඔයිල් ඕනම දෙයක් එකතු කරගන්න. මම අද පාවිච්චි කරන්නේ පොල් තෙල්. ඔයාට ඉන්නේ ගොඩාක් චුටි බබෙක් නම් මේක හොඳට මත ගාගෙන දෙන්න. බබාට කෑලි හපන්න බැහැනේ. හොඳට මත ගාගෙන පොඩි වෙනකම්ම හොඳට මේක මත ගාගන්න. මේකට ඔයගලන්ට කැමති බබාට දෙන්න පුළුවන් එළවලු එකතු කරගන්න පුළුවන්. දිනෙන් දින රස අනුව එක එක જાති එළවලු එකතු කරගන්න.